ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. මම හිතනවා ඔබ thumbnail එක බලලා වීඩියෝ එකට ආපු කෙනෙක් කියලා. අද මම ඇත්තටම ආමන්ත්‍රණය කරන්නේ ආදරණීය ගුරුබවතුන්ට. ගුරුවරයෙක් කියන්නේ ඇත්තටම සුවිශේෂ වෙච්ච චරිතයක්. විවිධ වූ විෂය ශාස්ත්‍රයන් පිළිබඳව ඉතා නිපුණත්වයකට පැමිණිච්ච කෙනෙක් තමයි ගුරුවරයෙක් කියලා කියන්නේ. ඉතින් ගුරුවරයාට ඒ පිළිබඳව ඉතා හොඳ අවබෝධයක්, හොඳ නිපුණතාවයක් තියෙනවා. ඉතින් ඒ දක්ෂතාවයම ඇති ඔබට සාර්ථකත්වයට පැමිණීම සඳහා. ඇත්තටම මේ කාලය content creatorsලාගේ කාලයක්. content හදන කට්ටිය ඉතාමත් සාර්ථක වෙනවා කියලා ඔබ අහලා තියෙනවා. සමහරට ඔබ අහලා නැති වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් ගුරුවරයෙක්ට හොඳ content creator කෙනෙක් වෙලා හොඳට සාර්ථක වෙන්න පුළුවන් ආකාරය ඇත්තටම ඔබ මේ වීඩියෝ එකේ අවසානයේදී දැනගනීවි. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලලා මේ අදහස ඔබ අරගෙන ඔබටත් පුළුවන් හොඳ ආදායමක් ලබන සාර්ථක හොඳ content creator කෙනෙක් වෙන්න ඔබටත් අවස්ථාව ලැබෙනවා. ඇත්තටම ගුරුවරයෙකුට තියෙනවා සුවිශේෂ වූ හැකියාවක්. යම් කිසි දෙයක් පිළිබඳ හොඳට එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. හොඳට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. සමාජය අතරට යන්න පුළුවන්. සමාජය අතරට යම් කිසි පණිවිඩයක් ලබා දෙන්න පුළුවන්. ඊටම සරල තැන ඉඳලා සංකීර්ණත්වයට දක්වා. ඉතින් ඔබ ප්‍රවීණත්වයක් දක්වන විශේෂ ශාස්ත්‍රය පිළිබඳව ඔබට පුළුවන් හොඳ කන්ටෙන්ට් එකක් හදන්න පුළුවන්. ඔබට පුළුවන් හොඳ වීඩියෝ එකක් හදන්න. ඉතින් මේ වීඩියෝ එක සමාජයට, රටටම, මුළු ලෝකයටම ගෙනියන්න ඔබට තියෙන හොඳම අවස්ථාව තමයි මේ YouTube platform එක. ඉතින් සෑම ශාස්ත්‍රයකම මේ වන විට ඉන්න පුද්ගලයෝ තමන්ගේ හැකියාව YouTube හරහා සමාජයට අරන් එනවා. ඉතින් මේ අතර ඔබත් YouTube නරඹන කෙනෙක් විතරක් වෙන්න එපා. ඔබටත් පුළුවන් ඔබේ හැකියාවෙන් යම් කිසි content එකක් create කරලා ඒක YouTube platform එකට upload කරන්න. ඉතින් ඔබ මේක අප්ලෝඩ් කරාට පස්සේ ඔබට ඉතාමත් වාසි සහගත තත්වයන් ගොඩක් ඔබට උදා කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මමත් ගුරුවරයෙක් විදියට මම ඒ සියල්ල අත්විඳින කෙනෙක් විදිහට ඔබට මේ පණිවිඩය ලබා දෙන්නේ. ඉතින් ඇත්තනම ක්‍රමක්‍රමයෙන් ටිකෙන් ටික ඔබට පුළුවන් සතෙන් සතේ රුපියලෙන් රුපියල හම්බ කරන්න පුළුවන්. ඇත්තටම උපයා ගන්න පුළුවන්. ඔබට ඇත්තටම ඩොලර් උපයන්න පුළුවන් මේ YouTube එකෙන්. ඉතින් මුල් කාලයේදී ඉතා සුළු වශයෙන් එනකොට ඒ වගේම ක්‍රමක්‍රමයෙන් ඔබේ YouTube නාලිකාව පරිණත වෙනකොට, කල්ගත වෙනකොට ඔබට හොඳ ආදායමක්, මේක පොඩි ආදායමක් නෙමෙයි, ඇත්තටම ලොකු ආදායමක් උපයන්න පුළුවන්. ඉතින් ඒ පිළිබඳව ඔබට කවුරුත් කියලා දෙන්නේ නැති වුණාට ඇත්තට මේක තමයි YouTube වල රහස. ඒ නිසා තමයි සෑම ශාස්ත්‍රයකම කට්ටිය ගුරුවරු, වෛද්‍යවරු, දේශපාලඥයෙකු, ගායකයෝ, රංගන ශිල්පීන්, ක්‍රීඩකයෝ, මේ වගේම වෙනත් විවිධ වෘත්තීන් කරන කට්ටිය තමන්ගේ වෘත්තියට අමතරව මේ සෑම කෙනෙක්ම YouTube නාලිකාව පවත්වා ගන්නවා. ඉතින් ඔබට පුළුවන් ওই සෑම කෙනෙක්ගේම නමක් සර්ච් කරන්න පුළුවන් YouTube platform එකේ. ඉතින් මේ හැම කෙනෙක්ම ඇයි මේ YouTube එක තුල මේ තරම් content create කරලා YouTube එකට upload කරන්නේ? ඇත්තටම හොඳ income එකක් ලබා ගන්න පුළුවන් කියන රහස තමයි මේ ඇතුලේ මේ පිටුපස, තිරයේ පසුපස අපට දකින්න ලැබෙන්නේ. ඉතින් ඔබත් තවම YouTube නරඹන කෙනෙක් විතරක් නම් එසේ නොවි ඔබත් අනිත් අයට නරඹන්න content එකක් create කරන කෙනෙක් වෙන්න. ඇත්තටම මේ හැකියාව ගුරුවරයෙකුට සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. අතිවිශාල දක්ෂතාවයක් ඇත්තටම ඔබ සතුව තියෙනවා. නමුත් ඒ දක්ෂතාවය ඔබ මෙතෙක් YouTube හරහා ඔබ එළියට දාන්න බැරි නම් ඇත්තට මේක ලොකු අපරාධයක්. ඇත්තට මේක ලොකු පාඩුවක් සමාජයට. ඉතින් ඔබට පුළුවන් ඔබේ මතය පන්ති කාමරයට විතරක් සීමා නොවි සමස්ත සමාජයටම ඒ පණිවිඩය ඔබට අරන් යන්න පුළුවන්. ඔබේ හැකියාව ලෝකයටම පෙන්වන්න පුළුවන්. ඉතින් ඔබට හොඳ කීර්ති නාමයක්, හොඳ ප්‍රශංසාවක් සමාජය තුල ඔබට ලබා ගන්න මේ හොඳම අවස්ථාවක් බවට පත් වෙනවා. ඉතින් ඔබට හොඳ පිළිගැනීමක් තියෙනවා. ඉතින් ඒ අවස්ථාවෙන්
ඔබ හොඳ පිළිගැනීමක්, හොඳ ආර්ථිකමය පසුබිමක් නිර්මාණය කරගන්න ඔබත් ඇත්තටම දායක වෙන්න. ඉතින් පළවෙනි අවස්ථාවේදී ඔබට මේ පිළිබඳව අවබෝධයක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ හැම කෙනෙකුටම මම උදව් කරන්න සූදානම්. ඔබට පුළුවන් කමෙන්ට් කරලා ඔබේ තියෙන අවශ්‍යතාවය විමසන්න. ඒ වගේම අපේ WhatsApp group එකට join වෙලා ඔබට පුළුවන් මේ අවස්ථාව උදා කරගෙන ඔබට අවශ්‍ය ගැටලු අහන්න පුළුවන්. ඊට අවශ්‍ය මඟ පෙන්වීම මම ගුරුවරයෙක් විදිහට ඔබටත් ඒ ලබා දෙන්න මම සූදානම්. මොකද මේ YouTube පිළිබඳව තියෙන මගේ අත්දැකීම් සම්භාරය ඔබත් සමග බෙදා ගන්න මම සූදානම්. ඉතින් ඔබට මම ඉල්ලා සිටින් නැවත ඇත්තරම ගුරුවරයෙක් කියන්නේ ඔබ ඊටමක් දක්ෂතාවයෙන් පරිපූර්ණ කෙනෙක්. ඉතින් ඒ දක්ෂතාවය රටට කියන්න, ලෝකයට කියන්න, හොඳ ආදායමක් උපයන්න, ඔබේ ජීවිතය සාර්ථක කරගන්න මේ YouTube එක එකතු වෙන්න. YouTube වල ඔබේ වීඩියෝ අප්ලෝඩ් කරන්න, සාර්ථක YouTube නාලිකාවක් පවත්වාගෙන යන්න. මේක තමයි අනාගතයේදී සාර්ථකත්වයේ රහස. ඉතින් අද වෙන විට ගොඩක් දෙනෙක් මේ ශාස්ත්‍රය තුල සාර්ථක වෙලා තිනවා. ඉතින් මේ සාර්ථකත්වය ඔබත් අත්විඳින්න දායක වෙන්න කියන ඉල්ලීම කරමින් ඔබට මේ YouTube platform එක තුල සාර්ථක වෙන්න මඟ පෙන්වීමත් කිරීමට මම බලාපොරොත්තු වෙමින් ඔබට මෙවැනිම වීඩියෝ එකක් ඉතා ඉක්මනින් වැදගත් වීඩියෝ එකක් ඉතා ඉක්මනින් ගෙනීමේ බලාපොරොත්තු වෙමින් නවතිනවා. ඔබට සුබ අනාගතයක්.